සානකයව නොදන්න එකෙක් ඌට වෙඩින් එකකට ඉන්වයිට් කළා. අයියේ මේ ලොකු ප්‍රශ්නයක් වුණා. ඔයා ගාව විග් එකක් වගේ නැද්ද හොයාගන්න? විග් එකක්? මේ වෙඩින් එකක් අස්සේ කොහෙද මචං බොරු කොණ්ඩ හොයන්නේ? නෑ අයියේ අපේ ඉසුරු අයියා දාගෙන හිටපු විග් එක හුළඟේ ගියානේ. ඈ? ඉසුරු වගේ? මේ වෙඩින් එකේ මනමාලයයි කොණ්ඩේ හුළඟේ ගියා? උඹ කවුද? මම තමයි අයියේ වෙඩින් කාර් එක ඩ්‍රයිව් කරේ. අපි ෆොටෝස් ටික ගහලා එන ගමන් කාර් එකේ වීදුරුව පොඩ්ඩක් පහත් කරපු වෙලාවේ තමයි අර හුලම් පාරට ඉසුරු අයියාගේ කොණ්ඩේ ගහගෙන ගියේ. කළු ගඟට වැටුනේ. යකෝ දැන් මේ මගුල කරන්නේ කොහොමද? මොන මගුලකටද යකෝ ඌ කාර් එකේ වීදුරුව අරන් ගිහිල්ලා තියෙන්නේ විග් එකක් දැම්මම? නෑ නතාෂා අක්කට අදත් වමනෙට ආවා අයියේ. තාම ප්‍රෙග්නන්ට් වෙලා මාස දෙකයිලුනේ. මම තමයි වමනේ දාන වීදුරුව පහත් කරේ. නතාෂා මනමාලි ප්‍රෙග්නන්ට්? යකෝ අපේ එකා ගිය මාසෙ රටින් ඉඳන් ආවෙත්. ආ මම හිතන්නේ ඉසුරු අයියත් ඕක දැනගෙන ඉඳලා නැහැ. මම ඕක කියනකොටම තමයි කොණ්ඩේ හුළඟට ගහගෙන ගියේ. එහෙම කොණ්ඩේ පස්සේ දුවන් ගිහිල්ලා අපේ ඉසුරු අයියත් කළු ගඟට පැන්නා. ඈ? ඉසුරුවා ගඟේ පැන්නා? ඔව් කොණ්ඩේ අල්ලගන්න වෙන්නේ නැති. මම ඒත් කිව්වත් එක්ක ගඟට පනින්න එපා මං වෙන විග් එකක් හොයන් එන්නම් කියලා. මෙයා පැන්නනේ. අනේ දෙයියනේ. ඔක්කොටම වඩා හපන් අයියේ මේ වෙඩින් එකට ඇවිල්ලා ඉන්න මිනිස්සු. මම මේ විස්තරේ කියලා පුළුවන් නම් විග් එකක් හොයලා දෙන්න කියලා අර දොර ගාව ඉඳන් ආයුබෝවන් කියලා අංකල්ට කිව්වා. මේ එකා කිසි සපෝට් එකක් දෙන්නේ නැතුව පපුව අල්ලන් බිම වාඩි ගත්තනේ. යකෝ ඔය ඉසුරුවගේ තාත්තා. පපුව නම් හරු කාරයා. ආයේ මනමාලයාගේ තාත්තද? කොහොම හරි මේ අයියා ගාවත් විග් එකක් නෑ නේ. මේ අපි අද විග් එකක් හොයාගත්තේ නැත්තම් මේ කසාදේ කරන්න වෙන එකක් නෑ. අර යකා එන එකක් නෑ තාම කළු ගඟේ බිහින්න වෙති. ඈ? එහෙන් මෙහෙන් විග්ස් දාගන්නේ නැතුව වගකීමක් ඇතුව 100%ක් නැචරල් හෙයාර් රිප්ලේස්මන්ට් එකක් කරගන්න බොරැල්ල හෙයාර් ස්කින් එකට මෙන්න කියන්නේ ඔන්න ඕකනේ. කසාද බඳින්න විතරක් නෙවෙයි. මේකෙන් පස්සේ ඔයාට නාන්න ස්පෝර්ට්ස් කරන්න නෙවෙයි පීනන්න උනත් පුළුවන්. පේනවනේ. විග් එකක් යූස් කරලා කියලා කියන්නත් පුළුවන්ද? අනික කොහොමද හෙයාර් සෙටින් එක? ක්වොලිටි ක්ලීනින් සර්විස් එකකුත් හම්බ වෙනවා. බර පන්තියෙන් අවුරුදු ගානකට දෙන වොරන්ටි එකකුත් ලැබෙනවා. ඩොක්ටර් කන්සල්ටේෂන් අවශ්‍ය නම් ඒකත් මෙතනින්ම කරගන්න පුළුවන්. තරුණ පෙනුමක් එක්ක ලයිෆ් එක විශ්වාසයෙන් එන්ජොයි කරන 077 338 338 4ට කෝල් එකක් දීලා අපොයින්ට්මන්ට් එකක් දාගන්න.